අයිබෝන් කියල පිළිගන්න ඕලව තවත් නීඩ ෆෝ ස්පීඩ් ප්ලේතෘ සිරිස් එක එපිසෝඩ් එකකට. විනාඩි අටයි තප්පර පණහකින් ඉවර කරන්න ඕනේ මේක. මේක මුළු බැප් එක තියෙන හැම මේන් රෝඩ් එකම හිතන්න තියෙනවා මේක. හැම හයිවේ එකම. Code 6. Dispatch, this is D9. I need some units.
හතලිහක් කලින් තුන්සිය හතලිස් අටයි පැර කිලෝමීටර් ඇවරේජ් මහිතන්නේ එක තමයි මේක තියෙන අන්තිම ටෝල් බුත් එක